ඉතින් ඔයගොල්ලෝකටම සුබ දවසක් කියලා කියන ගමන් අද අපි එකතු වෙලා තියෙන්නේ කොහොමද අපේ අලුතෙන් ගත්ත iPhone 13 එක 13 Pro Max එක හෝ වේවා 13 Pro එක වේවා හෝ 13 mini එක වේවා කොහොමද අපි ඒක ආරක්ෂා කරගන්නේ කියලා. මතක තබා ගත යුතු කාරණයක් තමයි ඔයගොල්ලෝ බෑ ෆෝන් එක පාවිච්චි කරන්න කැමති කට්ටිය නම් කමක් නැහැ පාවිච්චි කරාට. නමුත් Apple Care Plus එක අරගන්න කියලා මම රෙකමෙන්ඩේෂන් එකක් කරන්න කැමතියි. මොකද මේ වෙලාවේ ඇත්තටම ගත්තොත් එimhe අපිට දැනගන්න හම්බෙලා තියෙනවා ගොඩක් ෆෝන් එක ඕපන් කරපු කට්ටිය iFix එකේ පවා නෝට් කරලා තියෙනවා iPhone එකේ ඩිස්ප්ලේ එක ඕපන් කරායින් පස්සේ වෙන third party screen replacement එකක් කරොත් Face ID එක වැඩ කරන්නේ නැති වෙනවා. ඉතින් Face ID එක වැඩ කරන්නේ නැති වුණොත් ඔයගොල්ලන්ට security අතින් මොකුත්ම නැහැ. මොකද fingerprint එකක්වත් නැහැ iPhone එකේ අලුත් එකේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ බෑ ෆෝන් එක පාවිච්චි කරනකොට cost එක වැඩි screen replacement එකක් කරන්න ඕන. ඔයගොල්ලන්ට warranty එකක් නැත්තම්. ඉතින් ඒක නිසා කොකටත් කියලා Apple Care Plus එක ගත්තොත් 2 accidental warranties cover වෙනවා. ඒකින් නම් ඔයගොල්ලෝ ඒක මතක තියාගන්න පොඩ්ඩක්. ඊළඟට මට කියන්න ඕන ලොකුම දේ තමයි කේස් එක. ඉතින් අපි කේස් එකක් ගත්තොත් එහෙම මම පාවිච්චි කරන්නේ එකම එක බ්‍රෑන්ඩ් එකයි. ඒ තමයි Rhinoshield. මොකද Rhinoshield බ්‍රෑන්ඩ් එක මම අවුරුදු ගාණක් තිස්සේ iPhone සඳහාම පාවිච්චි කරපු බ්‍රෑන්ඩ් එකක්. මොකද ඒ Rhinoshield බ්‍රෑන්ඩ් එක අරගෙන මට බය නැතුව මේ ෆෝන් එක ඕන තැනක බිම වට්ට තැකි සහ ඒ වගේම iPhone එකේ බෑ ෆීලින් එකත් පොඩ්ඩක් අරගන්න පුළුවන්. මම ඒක කියලා දෙන්නම් කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම Rhinoshield එකේ කේස් ಜಾති දෙකක් තියෙනවා. Mod NX කියලා කේස් එකක් තියෙනවා. සහ CrashGuard NX කියලා තියෙනවා. ඉතින් CrashGuard NX එක ඒගොල්ලෝ රිලීස් කරන්නේ Rhinoshield iPhone එකට විතරමයි. ඒ කියන්නේ බම්පර් ටයිප් එකක්. ඉතින් මම ගත්තේ ඒ CrashGuard NX එක. ඉතින් iPhone 12 Pro Max වීඩියෝ එකෙත් ඔයගොල්ලන්ට මම පෙන්නුවා එක. ඉතින් මේ පාරේ ඒගොල්ලෝ ඇත්තටම eco friendly packaging එකක් use කරනවා. ඇත්තටම 100% recyclable. ඉතින් ඒක වාසියක් තියෙනවා සහ free back stick එකක් කරනවා. ඉතින් මම කලවන්නේ නැහැ. මොකද මම මේක පාවිච්චි කරන මේන්ම reason එක තමයි මේ බම්පර් එක use කරන එක සහ මේ බම්පර් එක use කරලා පිටිපස්ස මට අර බෑ ෆීලින් එක ටච් එක කලර් එක එළියට පේන්න තියෙනවා. ඉතින් ඇත්තටම කේස් එකක් විදියට මේක පාවිච්චි කරනකොට බොහොම පහසුයි සහ මේක හැම අතකින්ම ප්‍රොටෙක්ට් වෙන්න ඕනම ඇන්ගල් එකකින් වැටුණාට කැඩෙන්නේ නැති වෙන ලයිෆ් ටයිම් වොරන්ටි එකක් එක්ක එන කේස් එකක් තමයි මේක. ඉතින් ඔයගොල්ලෝ වියදම් කරන මුදලට සාපේක්ෂව ලොකු වටිනාකමක් අරගන්න පුළුවන්. ඉතින් ඒගොල්ලොන්ගෙම තියෙනවා ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකකුත්. නමුත් ඒ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකත් මම යූස් කරනවා සමහරක් ෆෝන් වලට. නමුත් iPhone එකට මම සහ Samsung ෆෝන් වලට මම පහුගිය කාලවලදී ඔයගොල්ලෝ මගේ වීඩියෝස් බලනවා නම් ඔයගොල්ලෝ දන්නවා මම හැමදාම ගෙන්නුවේ Whitestone Dome කියන එක. ඉතින් මේ Whitestone Dome කියන එක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් මේ තියෙන්නේ 12 Pro Max එකට මම වැඩිපුර ගත්ත එක. ඉතින් ඇත්තටම 13 Pro Max එකට 12 Pro Max එකේ කලවන්න පුළුවන් වුණාට ඇලෙවුවොත් එහෙම මේ එක්ස්ට්‍රා නොච් එකේ කෑල්ල ඒරියා එක මේ විදිහටම කව වෙනවා. ඒක නමුත් එච්චර ලොකු ඉෂුව එකක් නැහැ. ඉතින් Whitestone තමයි මම රෙකමන්ඩ් කරන්නේ. මොකද මම අවුරුදු ගාණක් Whitestone පාවිච්චි කරපු නිසා සහ ඒක නිසා මට ටච් ඉෂුස් මුකුත් නැහැ. මොකද ඒක යූස් කරන්නේ Loca කියලා glue එකක්. ඒ glue එක කියුරේට් උනායින් පස්සේ ඒක අපේ තිබ්බ ඩිස්ප්ලේ එක හා සමාන ක්වොලිටි එක තියෙන නිසා. සහ බිම වැටිලා කැඩෙන වතාවල් ගානේ මට ග්ලාස් එක රිප්ලේස් කරන්න පුළුවන්. සහ මගේ මේන් ඩිස්ප්ලේ එක රිප්ලේස් කරන්න යන cost එකෙන් සේව් වෙනවා. ඉතින් ඊළඟට මම මේ Rhinoshield කේස් එක යූස් කරන නිසා මට තියෙන ලොකුම වාසියක් තමයි ඇත්තටම මම කිව්වේ මට MagSafe attachments attach කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඇත්තටම මේ මම ගෙදර එළියට යනකොට මේක තමයි මගේ MagSafe wallet එක. ඉතින් මම මේ පාවිච්චි කරන්නේ MOFT ලාගේ kickstand එක. ඇත්තටම මේක පාවිච්චි කරනකොට වාසි දෙකක් තියෙනවා. එකක් wallet එකක් විදිහට මට මගේ cards දාන්න පුළුවන්. මට මගේ සල්ලි දාන්න පුළුවන්. ඒකට හදිස්සියකට එළියට යන්න වුණොත් සහ මේක kickstand එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි කොහේ හරි ගිහලා මට වීඩියෝ එකක් බලන්න ඕන නම් lunch hour එකේ මට වීඩියෝ එකක් බලන්න ඕන නම් මේක තියාගෙන headphone එකක් අහගෙන හරි අපි යූස් කරන්නේ දැන් ඇත්තටම wireless නේ. ඉතින් wireless එකක් අහගෙන මට වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඉතින් එවැනි වාසියක් තියෙනවා මේ MOFT එක පාවිච්චි කරොත්. ඇත්තටම මෙහෙම කළා මේ අතර උනත් තියන්න පුළුවන්. ඇත්තටම මේ අතර වාගේ වැඩ කරන වෙලාවෙදී ෆෝන් එක මේ අතර ස්ටෑන්ඩ් එකක් විදිහට තියාගන්න ඕන. ඉතින් මේක magnetically ගොඩක් හොඳට attach වෙනවා. ඉතින් මේ සැලකිය යුතු ලෙස strong. ඊට අමතරව තව දෙයක් තමයි මේක බෑ තියෙන හින්දා අපිට power bank එකක් පවා MagSafe attach කරන්න පුළුවන්. ඉතින් මෙහෙම කරපු ගමන් power bank එක attach වෙනවා. ඉතින් ඒතර power bank එක use කරන ගමන් අපිට ෆෝන් එක use කරන්න පුළුවන් MagSafe power bank එක. ඉතින් ඊට අමතරව මම තව එක accessory එකක් මේ පාර install කරා. ඒ තමයි camera lens guard එක. Zeelot company. ඉතින් Zeelot company එක ගත්තොත් එහෙම Whitestone වලට සමාන ලෙසම ඒගොල්ලෝ screen protectors introduce කරන company එකක්. දැන් අවුරුදු දෙකක විතර ඉඳන් lens protectors install කරන්න පුළුවන්. ඉතින් මේ lens protector එක install කළා අපිට lens එක බිම වැටුණත් damage වෙන එක වළක්වා ගන්න පුළුවන්. ඉතින් අරන්නේ සමහරක් විට මේ වෙනකම් මට Whitestone Dome එක ෆෝන් එකට අලවන විදිය මම වීඩියෝ එකකින් ගෙනලා නැති වෙන්න පුළුවන්. ඒක නිසා මම ඉදිරි අනාගතයේදී එවැනි වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගේන්නම්. එතකොට ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් කොහොමද roughly මේක install වෙන්නේ කියලා. මගේ Pixel එකට මම order කරා Zeelot ජාතියේ screen protector එකක්.
glass screen protector එක ඒකත් curate කරලා කරන්නේ. ඉතින් Whitestone එක ඇත්තටම Zeelot එකට වඩා බොහොම technically advanced installation එක. ඉතින් බොහොම lazy. ඉතින් Whitestone එක ඔයගොල්ලෝ install කරනවා නම් ඒක වෙනම process එකක් වුණාට ඒ process එක lazy. Zeelot එක කියන්නේ ඊට වඩා ටිකක් brand එක quality එක තියෙන තුටක් අඩු වුණාට ඒකත් එවැනි ආකාරයෙන්ම screen protector එකක්. සහ පොඩක් දැනගත යුතු කාරණයක් තමයි මේ Whitestone ලයි Zeelot ලයි ඒගොල්ලෝගේ තෝරාගත් mobile phones වලට විතරයි මෙවැනි ආකාරයක screen protectors introduce කරන්නේ. Spigen ලා එතකොට Rhinoshield ලා ඒගොල්ලෝගේ glass protectors තියෙනවා. ඉතින් එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් ඕගොල්ලෝගේ කැමැත්ත අනුව මොන જાති එකක් කලවනද කියලා. ඉතින් ඇත්තටම iPhone එක ගත්තොත් එහෙම Whitestone එක අත්‍යවශ්‍ය නැහැ. මොකද iPhone එකේ තියෙන බොහොම flat display එකක්. මේ flat display එකක ඕනම ආකාරයක full glue එකක් වුණා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට cost effective වෙන්න ඕන නම් සාමාන්‍යයෙන් මම වෙළඳපොලේ අරගන්න පුළුවන් Belkin, ඒතකොට Spigen, සායවැනි brand තියෙනවා. ඒ brand වල screen protector පවාලවන්න පුළුවන්. නමුත් කතා දෙකක් නැහැ. Curved, ඒ කියන්නේ ඇත්තටම මේ මගේ Fold 3 එක ගත්තොත් එහෙම Fold 3 එකේ තියෙන පොඩි curvature එකක් තියෙනවා. ඒතර මේකටත් මම අලවලා තියෙන Whitestone එක. ඉතින් ඇත්තටම මේ Whitestone එක අලවන එක වටිනාකම තියෙන ගොඩක්. ඒ වැනි ආකාරයක glue එකක් දාලා curate කරලා අලවන එකේ වාසිය දෙන්නේ screens වල curvature එක අනුව. screen එකේ curvature එකක් තියෙනවා නම් මම අනිවාර්යයෙන් recommend කරන්නේ එවැනි ආකාරයක එකක් තමයි. මොකද ඔයගොල්ලෝ film එකක් ඇලෙවුවොත් ඒ film එකක් ගොඩක් වෙලාට කල්පවතින්නේ නැහැ. එහෙම නැත්නම් curvature වලදී ගොඩක් හොඳට ඇලවෙන්නේ නැහැ. ඒ ඇලවීම ගොඩ කාලයක් පාවිච්චි කරගන්නත් අමාරුයි. මොකද ගොඩක් dust එකතු වෙලා ටක් ගාලා ගැලවෙන්න බලනවා. ඉතින් ඇත්තටම iPhone එක ගැන ඕගොල්ලෝ කැමතිම මොනවද cases, ඕගොල්ලෝ කැමතිම brands මොනවද කියලා මට කියන්න. එතකොට ඉදිරි අනාගතයේ සමහරකට iPhone 14 එක වෙන්න පුළුවන්. ඕගොල්ලන්ට එවැනි cases ගැනත් සමහරකට ඕගොල්ලන්ට දැනගන්න ඕන මොන වගේ cases එකද හොඳ, මේ Spigen ලා මොන වගේ cases ද ගහන්නේ කියලා. ඒ ගැනත් විස්තර මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඕගොල්ලෝ comment කරන්න. මම ඉල්ලනවා ඕගොල්ලෝගේ like කරන්න, subscribe කරන්න කියලා මගේ channel එකට. ඉතින් ඉදිරි අනාගතයේදී මම ඕගොල්ලන්ට හොඳ මේ වැනි වීඩියෝ එකක් ගේන්න. ආයෙත් අපි මේ වීඩියෝ එකෙන් හමු වෙමු.